Hello my friends, welcome to my channel. අද අපි අඩිස් අබාබා වල ඉඳලා ෆ්‍රාන්ස් වල තමයි අපේ ටුවර් එක යන්නේ. පාන්දර 12:30යි අපි අඩිස් වලින් පිටත් වෙනකොට අපි ඉතියෝපියන් එයාලයින් එකේ තමයි අපි ටුවර් එකට ටිකට් දාලා තිබුණේ. ඉතින් අපි ටිකට් දාද්දිම අපි ඕඩර් කරා හින්දු මීල් එක. හරිම රසවත්. ඔයාලා try කරලා බලන්න. ඉතින් පැය 6කට පස්සේ, හරියටම පැය 6කට පස්සේ අපි ෆ්‍රාන්ස් වලට ආවා. ඉතින් උඩ ඉඳලා බලද්දි view එක හරිම ලස්සනයි. උදේ 6:30 වෙනකොට ෆ්ලයිට් එක ලෑන්ඩ් කරා ෆ්‍රාන්ස් එයාපෝට් එකෙන්. ඉතින් අපි මුලින්ම කරේ අපි අපේ ඩොකියුමන්ට් වැඩ ටික එතනින් ඉවර කරගෙන අපි අපේ ලගේජ් ටික අපි කලෙක්ට් කරගත්තා. ඊට පස්සේ එතන තිබ්බ කවුන්ටර් එකෙන් අපේ ඩොලර්ස් ටික යුරෝ කරගෙන එතනින්ම අපි ටැක්සි එකක් දාගත්තා. ටැක්සි එකට වුණේ යුරෝ 54යි. ඉතින් අපේ ඇපාර්ට්මන්ට් එකට එන්න ගිය පැයක් විතර කාලයක්. අපි කලින් බුක් කරලා තමයි ඇපාර්ට්මන්ට් එක තිබුණේ. ඒ නිසා අපිට හරිම පහසු වුණා. ඉතින් ඇපාර්ට්මන්ට් එකේ අපිට අවශ්‍ය කරන විදිහට සියලුම ෆැසිලිටිස් තිබුණා. ඉතින් අපි ඇපාර්ට්මන්ට් එකේ පැය දෙකක් විතර රෙස්ට් කරලා අපි ඊළඟ ටුවර් එක ආරම්භ කරා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්ක. Thank you very much.